බෙල්සා එක මට පටන් ගන්න හිතුනේ මං ඕ ලෙවල් කාලෙදි. ඒත් ඒ කාලේ චූටි නිසා එච්චර දෙයක් කරන්න බැරි වුණා. ඊට පස්සේ එක්සෑම් ලං වෙද්දි මට තියෙනවා ප්‍රශ්නයක්, පාඩම් කරනවා ඇරෙන්න අනිත් ඔක්කොම දේවල් කරන්න හිතෙනවා. එක්සෑම් එකෙන් පස්සේ කරන දේවල්, එක්සෑම් එකට පස්සේ ට්‍රිප් යන ඒවා, ඒ ලෙවල්ස් වලට කරන දේවල්. ඉතින් ඒ වගේ දවසක මට හිතුණා මගේ බ්‍රෑන්ඩ් එකට නේම් එකක් හදාගන්න. ඊට පස්සේ තමයි සර්ච් කරලා එක එක රටවල් වලින් එක එක වචන බලද්දි මට බෙලෙස්සා කියන එක ඉටාලියන් වලින් බියුටි කියලා ආවේ. ඒක මම කෙටි කරලා බෙල්සා කියලා ගත්තා. මේ තමයි මගේ බෙල්සා ජර්නි එකේ පළවෙනි කොටස. තවත් එක එක ඉන්ට්‍රෙස්ටිං දේවල් අරන් එන්නම්. බයි!